ගොඩක් සාදරෙන් පිළිගන්නවා MRTLK එකතු නොවාව. ඉතින් අද වී ටියුටෝරියල් එකකින් කතා කරන්නේ සිංහල ටයිපින් කරන අයට ෆොටෝෂොප් එකේදී තිතයි ක්‍රමාවයි හරියට ටයිප් වෙන්නේ නැති එක ෆික්ස් කරගන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම මේ ටියුටෝරියල් එකේදී කතා කරන්නේ නෑ පොඩි ටියුටෝරියල් එකක් නිසා ඔයාලට ඩිස්ප්ලේ එකේ ස්ටෙප් බයි ස්ටෙප් දාන්නම් මේ සෙටින් එක හදාගන්න. ඉතින් බලමු කොහොමද සිංහල ටයිපින් වලදී තිතයි ක්‍රමාවයි ෆොටෝෂොප් එකේ ටයිප් වෙන්නේ නැති එක හදාගන්න කියලා.